ආයුබෝවන් සුබදහවලක්. ඔබ මෙතෙන් සිට එක්වන්නේ රූපවාහිනී දිවාපොත් විකාශය සමගින් ප්‍රවෘත්ති මැදිරියේ සිට මම සංජීවනී නාවලගේ පළමුව නවධානය ප්‍රවෘත්ති ශීර්ෂ පාඨ වෙත. මෙරට පූර්ණ සුවය ලැබූ කොරෝනා ආසාදිතයන් සංඛ්‍යාව 45171 දක්වා ඉහළට. හිටපු ඇමති රාජිත ඇතුළු තිදෙනෙකුට අධිචෝදනා. අත්‍යවශ්‍ය භාණ්ඩ 22ක මිල අඩු කිරීමේ සැලැස්මක්. මෙරට කොවිඩ්-19 රෝගීන් පූර්ණ සුවය ලැබූ පිරිස 45171ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. එම ප්‍රතිශතය 85.3ක්. ප්‍රතිකාර ලැබමින් සිටින සංඛ්‍යාව 7627ක්. පොළොන්නරුව කොවිඩ්-19 ප්‍රතිකාර මධ්‍යස්ථානවල සිටි තවත් 208 දෙනෙකු සුවය ලබා පිටව ගියා. ඔවුන් කොළඹ, කළුතර, ගාල්ල, මහනුවර සහ කුරුණෑගල යන දිස්ත්‍රික්කවල පදිංචිකරුවන්. මිනුවන්ගොඩ සහ පෑලිගොඩ කොවිඩ් පොකුර ආශ්‍රිත රෝගීන්ගේ සංඛ්‍යාව 49252ක් බවට පත්ව තිබෙනවා. පූර්ණ සුවය ලැබූ සංඛ්‍යාව 42413ක්. මිනුවන්ගොඩ කර්මාන්ත ශාලාව ආශ්‍රිතව වාර්තා වූ කොවිඩ්-19 රෝගීන් සියලුම දෙනා සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් අවසන්. කොවිඩ්-19 රෝගය වැළඳුණු තවත් 763 දෙනෙකු ඊයේ හඳුනා ගැනුණා. ඉන් 747 දෙනෙකු පෑලිගොඩ කොවිඩ් පොකුර ආශ්‍රිතව වාර්තා වූ රෝගීන්ගේ සමීපතමින්. තවත් දෙදෙනෙකු බන්ධනාගාර කොවිඩ් පොකුරින් වාර්තා වී ඇති අතර සෙසු ආසාදිතයන් 14 දෙනා විදේශගතව සිට මෙරටට පැමිණි අයයි. සුවය ලබා ඊයේ පිටව ගිය පිරිසට 425 දෙනෙකු අයත්. PCR පරීක්ෂණ 15218ක් ඊයේ සිදු කෙරුණා. මෙරට මෙතෙක් සිදු කර ඇති PCR පරීක්ෂණ සංඛ්‍යාව 15,305,000ක්. කොවිඩ්-19 තවත් පුද්ගල මරණ 8ක් ඊයේ මෙරටින් වාර්තා වුණා. ඔවුන් බොරැල්ල, උඩුපුත් සැල්ලාව, කෑගල්ල, දෙහිවල, පොළොන්නරුව, කොළඹ 8 සහ උඩුදුම්බර යන ප්‍රදේශවල පදිංචිකරුවන්. මැදිරිගිරිය ප්‍රදේශයේ හෝටලයක නිරෝධායන රීති අනුගමනය නොකරමින් සාදයකට සහභාගී වූ පුද්ගලයන් 52 දෙනෙකු මැදිරිගිරිය පොලිසිය විසින් ඊයේ අත්අඩංගුවට ගනු ලැබුවා. සාදය පවත්වා ඇත්තේ වයස අවුරුදු 19ත් 22ත් අතර පසු වන් පිරිසක්. සාදය සංවිධානය කොට ඇත්තේ සෞඛ්‍ය බලධාරීන්ගේ අනුදැනුමකින් තොරවයි. මේ අතර තරුණයින් 39 දෙනෙක් ඒ වගේම තරුණියන් 13 දෙනෙක් සිටින බවටයි වාර්තා වෙන්නේ. මෙම තරුණයින් 39 දෙනාගෙන් 30 දෙනෙකු බාරේ ගංජා තිබූ බවට වාර්තා වෙනවා. ඒ අනුව අනෙක් තැනැත්තන් අපමත මුදවා හැර හෙට දින හිඟුරක්ගොඩ අධිකරණයේ පෙනී සිටින ලෙසට දන්වා තිබෙනවා. ඒ වගේම ගංජා මත අත්අඩංගුවටගත් තරුණයින් 30 දෙනා අද දින හිඟුරක්ගොඩ අධිකරණය වෙත ඉදිරිපත් කිරීමට නියමිතයි. ඊට අමතරව මෙම සාදය පැවැත් වූ හෝටලේ හිමිකරු සහ කළමනාකරුද අත්අඩංගුවටගෙන තිබෙනවා. ඔවුන්ද අපමත මුදා හැර තිබෙනවා. ඔවුන්ටත් හෙට දිනේදී නිරෝධායන රීතීන් යටතේ නඩු පැවරීමට නියමිතයි. විශේෂයෙන්ම සාද සම්මන්ත්‍රණ උත්සව මේ යමක් හෝ පවත්වනවා නම් ඒ අනිවාර්යෙන්ම ඒ සියල්ල සඳහා ප්‍රාදේශීය සෞඛ්‍ය බලධාරීන්ගේ අවසරයක් ලබා ගත යුතුයි. ඒ වගේම මෙම සෞඛ්‍ය නිර්ණායකවලට ගරු කරමින් කටයුතු කළ යුතුයි. එසේ ගරු කරමින් කටයුතු නොකරන්නේ නම් ඒ අයට එරෙහිව නීතිය ක්‍රියාත්මක කිරීමට සිදු වෙනවා. ඒ අනුවයි මේ පුද්ගලයන් අත්අඩංගුවටගෙන තිබෙන්නේ. මේ 54 දෙනාටම එරෙහිව හෙට දිනේදී නිරෝධායන රීතීන් යටතේ නඩු පැවරීමට කටයුතු කරනවා. කොවිඩ්-19 රෝග ව්‍යාප්තිය හේතුවෙන් දින 10ක කාලයක් හුදකලා කර තිබූ වවුනියාව නගරය අදෙම තත්වයෙන් මුදා හැර තිබෙනවා. වවුනියාව නගරයේ ආශ්‍රිත ප්‍රදේශවලින් කොවිඩ්-19 රෝගීන් 160 දෙනෙකු හඳුනා ගැනීම හේතුවෙන් පසුගියදා වවුනියාව නගරය හුදකලා කිරීමට සෞඛ්‍ය බලධාරීන් පියවර ගත්තා. වසා දැමුණු වෙළඳ සැල් සහ මාර්ග කිහිපයක් අද යලි විවෘත කෙරුණා. බසාර් වීදිය, ධර්මලිංගම් බාමත සහ කඩ වීදිය යන ප්‍රදේශ තවදුරටත් හුදකලා තත්ත්වයේ පවතිනවා. මේ අතර දුම්රිය දෙපාර්තමේන්තුව පවසන්නේ අද සිට දුරකමන් දුම්රිය සේවා යලි ආරම්භ කළ බවයි. ඒ අනුව දුම්රිය දුරකමන් සේවා වාර කිහිපයක් ධාවනයට එක් කරනු ඇති. එළඹෙන 25 වෙනිදා සිට සියලු දුරකමන් සේවා දුම්රිය ධාවනයට එක් කිරීමට නියමිත බවයි දුම්රිය දෙපාර්තමේන්තුව ප්‍රකාශ කළේ. මාස 3ක කාලයක් නතර වී තිබූ බදුල්ල කොළඹ දුම්රිය සේවාව යලි ආරම්භ කරමින් අද උදේ 8:30ට බදුල්ලෙන් කොළඹ බලා පොඩිමණිකේ දුම්රිය ගමන් ආරම්භ කළා. මඩකලබුව දුම්රිය ස්ථානයෙන්ද අද උදෑසන 6ට කොළඹ බලා දුම්රියක් ධාවනය ආරම්භ කළා. පවතින වාතාවරණයේ හමුවේ පාර්ලිමේන්තු රැස්වීම ඉදිරි දින දෙක තුළ පමණක් පැවැත්වීමට පාර්ලිමේන්තු කටයුතු පිළිබඳ කාරක සභාව අද තීරණය කළා. එම දින දෙකේ පෙරවරු 10 සිට පසුරු 5:30 දක්වා පාර්ලිමේන්තු රැස්වීම පැවැත්වීමට නියමිතයි. පෙබරවාරි මාසයේ සිට අත්‍යවශ්‍ය භාණ්ඩ 22ක පමණ මිල අඩු කිරීමේ සැලැස්මක් මෙවන විටත් ක්‍රියාවට නංවා ඇතැයි වෙළඳ අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා පවසනවා. ඒ සඳහා භාණ්ඩ ආනයන සමාගම් අභිප්‍රාය ප්‍රකාශ කළ යුතු ඇති බවයි අමාත්‍යවරයා කියා සිටියේ. සිව්දස සුරකි සිව්වසර තේමාව යටතේ ඊයේ සංවිධානය කෙරුණු ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ හෝමාගම කාන්තා බල මණ්ඩල රැස්වීම අමතමින් අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළා. සමහර දවසට
අල ලුණු අරගෙන නැවෙනවා. නැවේ කාර්ය මණ්ඩලයට කොරෝනා හැදි. ඒ බාණ්ඩ බාන්නේ. ඒ නැව යනවා. එතකොට වෙළඳ පොලේ බාණ්ඩ හිඟ වෙනවා. මිල වැඩි වෙනවා. ඒක වෙළඳ ඇමති කියන මට පාලනය කරන්න පුළුවන් එකක් නෙමෙයි. සමහර නැව් ඒ රටින් බාණ්ඩ පටවන්න දෙන්නේ. මොකද ඒ රට ලොක්ඩවුන් කරලා. එතකොට ඒ බාණ්ඩ නැති වෙනවා. මුළු ලෝකෙම බාණ්ඩ මිල පිළිබඳ දැවැන්ත ප්‍රශ්නයක් ඇති වෙලා තියෙනවා. ඒ නිසා මම වෙළඳ ඇමතිවරයා ලෙස අලුතෙන් කල්පනා කරනවා අත්‍යවශ්‍ය පරිභෝජන භාණ්ඩ 10ක් 12ක් පමණව උත්සාහ කරනවා 20ක් 22ක් පමණව ඉදිරි විනිමය ගිවිසුමක් යටතේ නිෂ්පාදකයන් ඍජු ආනයන කරුවන් බෙදා හරින්නන් සමග ගිවිසුමකට එළඹෙන්න පෙබරවාරි මාසයේ ඉඳන් මාස 6ක කැකුළුහල් නාඩු සම්බා සීනි තේකොළ පරිප්පු හල ලූණු හාල්මැස්සන් කිරිපිටි මේවැනි අත්‍යවශ්‍ය භාණ්ඩ මේ ටිකේ නිෂ්පාදකයන්ට මම ආරාධනය කළා තියෙනවා මාස 6ක් යනකම් මේ භාණ්ඩ මිල වෙනසක් නොකර ලබා දීම සඳහා කිවිසුමකට එළඹෙන්න. ඒ සඳහා ප්‍රසිද්ධියේ අභිප්‍රාය දැක්වීමේ පුවත්පත් දැන්වීම් පළ කරලා තියෙනවා. 22 වෙනිදා වෙනකම් මේ අභිප්‍රාය කැඳවුණා. බඩු මිලේ ප්‍රශ්නයට ලෝකේ තියෙන එක විසඳුමයි පුළුවන් තරම් රට ඇතුලේ රටට අවශ්‍ය කරන දේවල් නිෂ්පාදනය කර ගැනීම පමණයි. හිටපු අමාත්‍ය රාජිත සේනාරත්න මහතා ඇතුළු තිදෙනෙකුට කොළඹ මහාධිකරණයේ අද අධිචෝදනා පත්‍ර බාර දුන්නා. ඒ මෝදර දීවරවරාය බදු දීමේදී රජයට පාඩු සිදු කළ යයි චෝදනා කරමින් අල්ලස් කොමිසම ගොනු කළ නඩුවකට අදාළවයි. අධිචෝදනා පත්‍ර බාර දෙනු ලැබුවේ කොළඹ මහාධිකරණ විනිසුරු ප්‍රදීප් හෙටිආරච්චි මහතා ඉදිරියේ. නඩුවේ සිසු විත්තිකරුවන් වන්නේ දීවරවරාය නීතිගත සංස්ථාවේ හිටපු සභාපති උපාලි ලියනගේ එහි කළමනාකාර අධ්‍යක්ෂ නීල් රවීන්ද්‍ර මුණසිංහ යන අයයි. චෝදනා 5ක් යටතේ අල්ලස් කොමිසම අධිචෝදනා පත්‍ර ගොනු කර තිබෙනවා. 2014 වසරේ අගෝස්තු මාස 1 වෙනිදා සහ එම වසරේ නොවැම්බර් මාස 1 වෙනිදා අතර කාල සීමාව තුළ මෝදර දීවරවරාය සී ගල්ෆ් UK ප්‍රයිවට් ලිමිටඩ් නැමැති සමාගම වෙත අඩු මුදලකට බදු දීම තුළින් රජයට පාඩුවක් සිදු කර ඇතැයි චෝදනාවේ සඳහන්. අල්ලස් පනතේ 70 වන වගන්ති යටතේ දූෂණය නැමැති වරද සිදු කර ඇති බවයි චෝදනා පත්‍රයේ සඳහන් කර තිබෙන්නේ. එහි සාක්ෂිකරුවන් ලෙස පුද්ගලයන් 17 දෙනෙකු නම් කර තිබෙනවා. අධිචෝදනා පත්‍ර බාර දීමෙන් පසු රාජිත සේනාරත්න මහතා ඇතුළු විත්තිකරුවන් දෙදෙනා රුපියල් ලක්ෂ 10 බැගින් ශරීරැප මත මුදා හැරීමට විනිසුරුවරයා නියම කළා. නඩුව අප්‍රේල් 22 යලි කැඳවීමට නියමිතයි. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ බල මණ්ඩල රැස්වීම් පසුගිය දිනවල දිවයින පුරා පැවැත්වුණා. වෙන්නපුව ආසනයේ තරුණ සංවිධානයේ බල මණ්ඩල රැස්වීම ඊයේ වෙන්නපුව ප්‍රාදේශීය සභාවේ සංවිධානය කර තිබුණා. රාජ්‍ය අමාත්‍ය අරුන්දික ප්‍රනාන්දු මහතාගේ ප්‍රධානත්වයෙනුයි එය පැවැත්වුණේ. රාජ්‍ය අමාත්‍ය සනත් නිශාන්ත, වෙන්නපුව ආසන සංවිධායක හිටපු පළාත් සභා මන්ත්‍රී ට්‍රෙවින් ප්‍රනාන්දු, වෙන්නපුව ප්‍රාදේශීය සභාවේ සභාපති ප්‍රසන්න පෙරේරා යන මහත්වරුන් ඇතුළු පිරිසක් මේ අවස්ථාවට එක්ව සිටියා. අමුණාසල මතකයි අවුරුදු 5ක් තිස්සේ මේ රට කරපු ආණ්ඩුව. අගමැති කරන දේ ජනාධිපති දන්නේ නැහැ, ජනාධිපති කරන දේ අගමැති දන්නේ නැහැ, මන්ත්‍රීවරු කරන දේවල් නායක දන්නේ නැහැ. අවසානයේ තමුන්නාන්සලට මතකයි එහෙම කරලා මේ රටේ අවුරුදු 30ක් යුද්ධයක් අවසන් කළා මහින්ද මහත්තයා නිදහස් කරලා දුන්න රටේ නැවත වතාවක් අන්තවාදී ත්‍රස්තවාදයට බෝම්බ පුපුරවලා මේ රටේ මිනිස්සු 300ක් 400ක් ඝාතනය වෙන තැනට වැඩ කටයුතු කරපු ආකාරය තමුන්නාන්සලා දැක්කා. අවුරුදු ගණනාවක් තිස්සේ තොරතුරු ලැබිලා තියෙද්දි මෙහෙම ත්‍රස්තවාදී කණ්ඩායමක් මේ රටේ මේ වගේ වැඩ කරනවා කියද්දි ඒවා මායින් කරන්නේ නැතුව ඒ අවුරුදු 5ේදී අපිට වැඩ කරපු ආකාරය අපිට මතකයි. මස්කෙලිය ආසනයේ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ආසන බල මණ්ඩල රැස්වීම ඊයේ ගිනිගත්තේන ප්‍රදේශයේදී පැවැත්වුණා. එය සංවිධානය කරන ලද්දේ අඹගමුව ප්‍රාදේශීය සභා සභාපති ජයසංක පෙරේරා මහතා විසින්. මේ අවස්ථාවට පාර්ලිමේන්තු මන්ත්‍රී ප්‍රවිත බණ්ඩාර තෙන්නකෝන් මහතා ඇතුළු පිරිසක් එක්ව සිටියා. පළාත් සභාව හැටියට ගත්තම පළාත් සභා අලුත් නිර්ණායකයන් එක්ක තමයි පළාත් සභාව තියන්න ඕන කියන එක පහුගිය අවුරුදු ගණනෙම ක්‍රියාත්මක වුණා. ඒකෙදි කතා කරේ 70යි 30යි කියන. 70යි 30ට යනවද කියන එකත් අපිට තීන්දුවක් තියෙනවා. ඒ නිසා පැරණි ක්‍රමයට පළාත් සභාව තියෙන එක තමයි අපිට සුදුසුයි කියන එකයි අපි හිතන්නේ. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ වැලිමඩ ආසනයේ කාන්තා සමළුව ඊයේ වැලිමඩදී පැවැත්වුණා. සිව් දෙස සුරකී සිව්වසර යන්න එහි තේමාව වුණා. එය සංවිධානය කරන ලද්දේ වැලිමඩ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ ආසන සංවිධායක ඉන්දික සම්පත් ජයසුන්දර මහතා විසිනුයි. පාර්ලිමේන්තු මන්ත්‍රී මංජුලා දිසානායක මහත්මියද මේ අවස්ථාවට එක්ව සිටියා. මහවැලි කෘෂිකර්ම කළමනාකරන පුහුණු මධ්‍යස්ථානය අමාත්‍ය චමල් රාජපක්ෂ මහතාගේ නිරීක්ෂණයට ලක් වුණා. එය පිහිටා ඇත්තේ මහවැලි සීකලාපයට අයත් දෙහිඅත්ත කණ්ඩිය ප්‍රදේශයේ.
දෙහිඅත්ත කණ්ඩියේ පිහිටි මහවැලි සුහුරු ගොවිපළ සහ පුහුණු මධ්‍යස්ථානයේ සේවා පසුගිය ආණ්ඩු සමයේ ඇන හිට තිබුණා. රාජ්‍ය අමාත්‍ය සිරිපාල ගම්ලත් මහතාගේ මැදිහත් වීමෙන් යලි එහි වැඩ කටයුතු ආරම්භුණා. ආදර්ශ වාණිජ භෝග වගාව ආදර්ශ සත්ව පාලනයේ බීජ විනිෂ්පාදනයේ සහ පුහුණු මධ්‍යස්ථානයේ මේ වන විට ක්‍රියාත්මකයි. විරාමයකින් අනතුරුව තවත් ප්‍රවෘත්ති බලාපොරොත්තු වන්න. තවත් දේශීය පුවත් කිහිපයක් ලොහොඬින්. දික්කොය රුහලේ පවතින අඩුපාඩු ඉන්දිය රජයේ සහයෙන් වැඩි දියුණු කිරීමට පියවරගෙන තිබෙනවා. ඒ මෙරට සහකාර ඉන්දිය කොමසාරිස් රාකේෂ් නඩරාජා මහතා එම රෝහලේ සිදු කළ නිරීක්ෂණ චාරිකාවකින් අනතුරුවයි. රෝහලේ ඇඳන් 150කින් යුත් වාට්ටු හා ශල්‍යාගාර මෙන්ම සායනිද පැවැත්වෙනවා. එම ඉදිකිරීමද ඉන්දිය රජයේ පරිත්‍යාගයක්. මධ්‍යම පළාතේ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන්ගේ ගැටලු නිරීක්ෂණයට පියවරගෙන තිබෙනවා. ඒ වසරක ව්‍යාපෘතියක්. සනස සංවර්ධන බැංකුව හා ශ්‍රී ලංකා වරලත් ගණකාධිකාරීන්ගේ ආයතන එක්ව ඒ සංවිධානය කළා. ව්‍යාපෘතිය ආරම්භ කෙරුණේ මධ්‍යම පළාත ආණ්ඩුකාර ලලිත් යූ ගමගේ මහතාගේ ප්‍රධානත්වයෙන්. පොළව අභ්‍යන්තරයේ ඡායාරූප ගත කළ හැකි යන්ත්‍රයක් සමග සැකකරුවන් දෙදෙනෙකු කැබිතිගොල්ලෑව ප්‍රදේශයේදී අත්අඩංගුවටගෙන තිබෙනවා. ඒ කැබිතිගොල්ලෑවේ පිහිටි පොලිස් විශේෂ කාර්ය බළකා බුද්ධ්‍යංශයෙන් ලැබුණු තොරතුරක් මතයි. සාර සංග්‍රහ ශාස්ත්‍රීය සංග්‍රහය එළිදැක්වුණා. උත්සවය ඊයේ පැවැත්වුණේ කඩුවෙල කොරතොට රජමහා විහාරස්ථානයේදී. සාර සංග්‍රහ ශාස්ත්‍රීය සංග්‍රහය රචනා කරනු ලැබුවේ නවගමුව තලපිටිකන්ද අරලියු වෙන ශ්‍රී සම්බුද්ධ ජයන්ති විහාරයේ විහාරාධිපති පූජ්‍ය පිටවල චන්ද්‍රරතන හිමියන් විසින්. මෙහිදී උන්වහන්සේ විසින් ග්‍රන්ථයේ මහා සංඝරත්නය වෙත පිළිගන්වනු ලැබුවා. ඒ සමගින් අද නියමිත රූපවාහිනී දිවා පුවත් විකාශය නිමවට පත්වනවා. පසු 1:55 සිට යලිත් පැයෙන් දිවා පුවත් විකාශය බලාපොරොත්තු වන්න. ආයුබෝවන්.